ආයුබෝවන් වාසනාව. අද පේජ් එකේ පළවෙනි දවස. අපේ පැත්ත ඇත්තටම වියලි කලාපයක්. අපේ පැත්තේ ඇත්තටම ටැප් ලයින් එතකොට වතුර ගන්න තැනක් නෑ. නව ලිඳක් තියෙනවා, එහෙන් තමයි වතුර ගේන්නේ. ඒ නිසා මං හිතුවා පොඩි ලිඳක් කපන්න. ඒ ලිඳේ වතුර වැස්ස කාලේ විතරයි පිරෙන්නේ. ඒ නිසා අපි යනවා නල ලිඳක් තියෙන නල ලිඳෙන් තමයි නාන්නෙත් වතුර බොන්න ගේන්නේ. ඒ නිසා මං හිතුවා ලිඳක් කපන්න. ලිඳ කපන එකට ඔයාලෙන් පුංචි පුංචි උදව්වක් ඕනේ අද. මං ඒකට අරන් තියෙන පොල් කට්ටක්. මේ පොල් කට්ටෙන් එකක් පුරවලා පස් එකක් අයින් කරනවා. ඒ කියන්නේ ඔයා එක පොලව කෙනෙක් නම් ඔයාට පස් දෙවතාවක් අයින් කරනවා ඔය පොල් කට්ටේ. ඉතින් අද එක ෆලෝවර් කෙනෙක් ඇවිල්ලා ඉන්නේ. එයාට අපි පස් දෙවතාවක් අයින් කරනවා. ඔන්න මගේ පළවෙනි ෆලෝවර්ට දෙපාරක්ම අයින් කරනවා. ඒ කියන්නේ ඔයා මාව ෆලෝ කරත් ඔයාටත් එක ෆලෝ එකකට දෙවතාවක් අයින් කරනවා. එහෙනම් මම යනවා ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරන් යන්න. මම ඔක්කොම කමෙන්ට් කියවනවා. බයි.